හායි යාළුවනේ මම අද ඔයාලට ගෙනාවේ මම මීට මාස 2-3කට උඩදී ගත්ත මට හැබැයි ඒක වීඩියෝ එකක් ගන්න බැරි වුණා. මොකද මට හිතුවා මේක ටිකක් ඔයාලට චෙක් කරලා කියන්න මම පාවිච්චි කරන වීඩියෝ එකක් ගේන්නම් කියලා හිතුණා. අපි මේක මොකක්ද කියලා බලමු. මොකක්ද කියලා මම හිතා පේනවා. ඊට කලින් කියන්න කැමතියි පල්ලා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න කියලා. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ඔයාලා ලයික් එකක් දාන්න යන්න. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ මේකට මම නම් කියන්නේ වතුර වාෂ්පීකරණය කරලා මොකක් හරි වෙන එකක් තමයි තියෙන්නේ. මේක මම සර්ච් කරපු විදිහ මට මතක විදියට මේක මොකක් හරි මේ වේගෙන් ඇතුළේ ස්විච් එක කියන්නේ අර මේ තහඩු දෙයක් වගේ ගෑවෙද්දී ඒක මේ ස්පීඩ් එක වැඩියට ඒක මීදුමක් වගේ වෙලා එන මැෂින් එකක් තමයි මේක. මෙතන USB කියලා අපිට ගහලා තියෙනවා. මේ පිටිපස්සේ තමයි යාළුවනේ මේක මේ විස්තරය දෙන්නේ. පළවෙනි එකට USB ඊට පස්සේ මේ මොඩල් නම්බර් එක තියා DQ 107 කියලා ඊට පස්සේ මේ DC 5 volt 1 ampere එකක් දෙන්න 1 ampere hours එකක් දෙන්න කියලා තියා ඊට පස්සේ මේක input එක ඊට පස්සේ මේක volt ඒ කියන්නේ ඒකත් ampere ගන්නම තමයි මේක ampere milliampere 301 කිනුත් අපිට ampere දාන්න පුළුවන්. ඊළඟ මේකේ LED light එකත් ඒක වොට් 2 කියලා ගහලා තියෙනවා. ඒ වගේ මේක මිලිලීටර 30ක් මිලිලීටර 45ක් දක්වා මේකට වෝටර් ඒක වතුර පුරවන්න පුළුවන්. ග්‍රෑම් 106ක් බරයි කියලා මේක ගහලා තියෙනවා. මේක මැනුෆැක්චර් ඩේට් එක 2007. අර මම මේක ගත්තේ 2023 ඔව් 23 21 වගේ ඔව් 21 ගත්තේ මම නෑ සෝරි 2022 ගත්තේ මම මේක ටිකක් පාවිච්චි කරලා දැන් අවුරුදු මාස 6-7ක් පාවිච්චි කරා ඔයාලට ගේන්න කලින් මේක මම බ්ලූ කලර් තමයි මේව කරේ පේන ඇති පෙට්ටියත් පොඩ්ඩක් මේ ඩැමේජ් වෙලා වගේ මොකද මම පාවිච්චි කරලා පෙට්ටිය තිබ්බා ඔයාලට වීඩියෝ එකක් ගන්නම් ගියා මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ මේ ආකාරයට තමයි බෝල් මේක තියෙන්නේ මේක මේ RGB යන එකක් මේක මේ මෙච්චර අපේ තියෙන මෙතන ඔක්සිජන් වල මේක ගහලා තියා. එච්චර අපේ මෙතන USB port එක තියා. මෙතන බොටන් එකක් තියෙනවා. එච්චර අපිට මේක තියෙන්නේ. ආය පෙට්ටියේ කේබල් එකක් තියෙනවා. ආය තව අපිට කූරක් බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. කූරක්. තව කූරක් ෆිල්ටර් කූරක් වගේ. අපිට ඇතුලේ මැනුවල් එක තියෙනවා. ඒකේ තියෙන බටන් එකයි මේ මේ මැදින් තමයි යාළුවනේ අර මේ ප්‍රෙෂර් එකට එන්නේ. ඒක තමයි අපි මෙයාලා කියලා තියෙන්නේ. එහෙනම් යාළුවනේ අපි මැනුවල් එක දාමු. අපි වැඩි කතා බහක් නැතුව මේකට ටක් ගාලා වෝටර් පුරවගමු. මේ තියෙන අර කූර යාළුවනේ අර මම ඔයාලා ඉස්සෙල්ලා ඔයාලට කිව්ව කූර. කරවතු දෙයක් පුරවගමුද? අන් ටිකක් පුරව ගන්න යාළුවනේ. හරි යාළුවනේ දැන් අපි මේක වහගමු. කේබල් එක මේ මෙතෙන්ට ෆෝන් එකකට කනෙක්ට් කරනවා වගේ අපිට කනෙක්ට් කරන්න තියෙන්නේ. කළා මම මේක මගේ කම්පියුටර් එක ගහනවා. හරි යාළුවනේ. දැන් ඔයාලට පේන්නේ නැති මේ මම කැමරා එකට දෙන නිසා පොඩ්ඩක් මේකට ගන්න. දැන් ඔයාලට පේන්නේ නැති යාළුවනේ මෙන්න මේ ආකාරයට යනවා. මේක එකපාරක් ඔබුහන් තමයි යාළුවනේ මේක වෙන්නේ. මේක ඔප්ෂන් දෙකක් තියෙනවා. ඔහොම වෙලා ඕෆ් වෙනවා. ආපහු තව ටිකකින් ඔන් වෙනවා. අන්න ඒ ආකාරයට. ඒකල අපි මේක දිගටම තියාගන්න මෙන්න මේක ගන්න පුළුවන්. ඒකල මේක ඔබාන් ඉද්දි ලයිට් ಜಾති දෙකක් පත් වෙනවා. එකක් සුදු පාට එක. අනිත් එක RGB ලයිට් එකක් යන්නේ. ඔන්න ඒ ආකාරයට. මේක ඇත්තටම යාළුවනේ ගොඩක් සිනිදුයි. ගැන වතුර එන්නේ. අපිට ෆෑන් එකක් ඉස්සරහින් වගේ තියාගන්න පුළුවන්. ඇත්තටම යාළුවනේ ඒක හොඳයි. එහෙනම් යාළුවනේ අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ පසන්දුල් ඉලෙක්ට්‍රික් YouTube channel එකයි.